කණ්ඩායම ක්‍රීඩා පිටි අංක 5 වෙත වාර්තා කරන්නේ කිලෝග්‍රෑම් 640 යටතේ පිරිමි රැඩන් ෆයිටර්ස් කණ්ඩායම සහ සුපර් 8 කණ්ඩායම ක්‍රීඩා පිටි අංක 5 වෙත වාර්තා කරන්නේ. කිලෝග්‍රෑම් 640 බර පන්ති යටතේ සුපර් 8 සහ සරත් පෙර සඳහන් කළ කණ්ඩායම හැකි ඉක්මනින් දැන් ක්‍රීඩා පිටිය සම්බන්ධ යුතුයි. ඔබගේ තරගයයි ක්‍රීඩා පිටියේ පැවැත්වෙන්නේ. ඒ නිසා දැන් කාල ගණනය ආරම්භ වී රාත්‍රී කාලය පුරාවටම තරඟ මාලාව ඇදගෙන යන ස්වභාවය. ඒ නිසා තවත් තරඟ රාශියක් පැවැත්වීමට ඉඩ අවකාශ තිබෙනවා මේ තරඟ තුළ. ක්‍රීඩා පිටියක් එක්ක උදෑසන කාලයේ සිටින කාර්ය බහුලම ක්‍රීඩා පිටි දෙකක් තුළ පැවැත්වෙන තරගයක්, තරග දෙකක් දැන් ක්‍රීඩා පිටිය ඇදගෙන යනවා මිත්‍යාව මිත්‍ර මිත්‍රවනි. ඔබ දන්නවා පැහැදිලිවම මෙවැනි තරග මාලාවක් උදෑසන කාලයේ සිට මෙලෙස පැවැත්වෙන විටක පෙර හා සමාන උදෑසන හා සමාන ජනගගක් ක්‍රීඩා පිටියේ රැඳ සිටිනවා. ඒ ඉතාමත් වැදගත් කාරණයක් ශ්‍රී ලංකාව ලංකාවට. Baga biya, baga biya. Baga, baga, baga. Baga. පුරු තරගයක් ක්‍රීඩා පිටි අංක 2. Baga, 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 baga. වයස අවුරුදු 18 පහළ ශෙහාරා කූගොඩ කණ්ඩායම සහ සුපර් ලයන් කණ්ඩායම ක්‍රීඩා පිටිය අංක 5 වෙත වාර්තා කරන ශෙහාරා කූගොඩ කණ්ඩායම සහ සුපර් ලයන් කණ්ඩායම වාර්තා කරන්න ක්‍රීඩා පිටිය අංක 5 වෙත වයස අවුරුදු 19 පහළ. ඒ අනුව දැන් පැවැත්වෙන තරගය ක්‍රීඩා පිටියක් එකෙහි සුවිශේෂ තරගයක් දැන් ආරම්භ කර තිබෙනවා. අද අප ක්‍රීඩා මිත්‍ර මිත්‍රවනි, අප තරග ජයග්‍රහණය දැන් දෙකට දෙකක් තරගයක් යන තරග ජයග්‍රහණය හිමි කර ගන්නවා ප්‍රථම අර්ධය තුළ හිමි කර ගන්නවා. කිසි නමුත් කණ්ඩායම් දෙකම දෙක අර්ධ දෙකම අවසන් වී තිබෙන්නේ. කිලෝග්‍රෑම් 640 බර පන්ති යටතේ තරග වදින යක්විල කණ්ඩායමේ නායකතුමාට ආරාධනා කරනවා කාර්යාලයට හැකි ඉක්මනින් පැමිණෙන්න. යක්විල කණ්ඩායමේ නායකතුමන් හැකි ඉක්මනින්.